මේ ඔයිල් එක යූස් කළා නැත්නම් ඔයාගේ කොණ්ඩේ වවන්න බෑ කියන එක අහන්න දෙයක් නන් නෙමෙයි. හයි ළමයි. hair oil එකක් හදන හැටි අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා. hair oil එකක් ඔව් කොණ්ඩේට කරන සත්කාර වලින් ගොඩක්ම වැදගත් අංගයක් තමයි මේ oil treatment කියන්නේ. ඉතින් විවිධ වර්ගයේ hair oil අපි දැකලා තියෙනවානේ. මේ හැම oil එකකින්ම මම වැඩිපුර කැමති ගෙදර අපිම හදාගන්න oil වලට. මොකද පළවෙනිම දේ විශ්වාසය. විශ්වාසනීය විදිහට අපි යොදන හැම ද්‍රව්‍යයකම ගුණාත්මක භාවය අපිටම බලා ගන්න පුළුවන් නිසා. දෙවෙනි කාරණාව තමයි කල් තබා ගැනීමටවත් කෙමිකල් එකක් භාවිතා නොකිරීම. 100%ක්ම ඔයිල් එකේ ප්‍රමිතිය අපිටම වග කියන්න පුළුවන්කම. මේ ඔයිල් එක හදන්න යන කලින් ඔයාලට වැදගත් කාරණාවක් කියන්න තමයි හදන්නේ. ඔයා දන්නවද දැන් අපි වෙන කෙනෙක්ට හොඳයි කියලා යූස් කරන දෙයක් අපි යූස් කරන්න ගියම අපිට සමහර විට ඒක එච්චරම හොඳ වෙන්නේ නැහැ. අනිත් කාරණාව තමයි අපිට හොඳ නොවන එක සමහර විට වෙන කෙනෙක්ට හොඳ වෙන්න පුළුවන්. ඒක අපිට එයාට හොඳයි කියලා අපිට හොඳ නැහැ කියලා ඒ දේ ප්‍රතික්ෂේප කරන්න බෑ 100%ම මෙන්න මේ දේ නරකයි කියලා. මොකද එක එක්කෙනාගේ හේර්ස් වර්ග විවිධයි. ඒ නිසා එක්කෙනෙක්ට බලපාන විදිහට තව එක්කෙනෙක්ට බලපාන්න නැති වෙන්න පුළුවන් ඒ දාන ඉන්ග්‍රීඩියන්ට්ස් එක. මම දැන් ඔයාලට කිව්වේ සමහර ඉන්ග්‍රීඩියන්ට්ස් වර්ග තව කෙනෙක්ට ගැලපුණාට අනිත් කෙනාට නොගැලපෙන්න පුළුවන් කියලානේ. එහෙම එකක් නෙමෙයි අද මම ඔයාලට කියලා දෙන්න හදන මේ hair oil එකට නම් ගන්නෙ. ඉතින් මේ ඉන්ග්‍රීඩියන්ට් එක හරිම වැදගත්. ඉතින් මේකෙන් ඕනම කෙනෙක්ට hair oil එකක් හදාගන්න පුළුවන්. hair oil එක හදන්නේ වෙනස් ක්‍රමයකට. ඒකයි මම මේ වීඩියෝ එක කරන්න හිතුවේ. මේක නැත්තම් ඔයාලට මේ ඉන්ග්‍රීඩියන්ට් එක අලුත් එකක් නන් නෙමෙයි. මේ hair oil එක හදාගන්න aloe vera වලින්. පොමාරිකා කියන්නේ ඕනම කෙනෙක්ට යූස් කරන්න පුළුවන් හොඳ ඉන්ග්‍රීඩියන්ට් එකක්. ඉතින් ඒ නිසා මේ hair oil එක හදන විදිය වෙනසක් තියෙන්නේ. අපි යමු දැන් මේ hair oil එක හදන්න. මට හිතෙනවා පොඩි ටිප් එකක් කියන්න. ඉතින් මේක මම මෙච්චර කාලෙකට කියලා නැති හැමෝම දන්න ඇති කියලා හිතාගෙන හිටියේ මම. නමුත් නොදන්න කෙනෙක් හිටියොත් එහෙම කියලා මට හිතෙනවා මේ වෙලාවේදී මේක කියන්න. ඔයාලා hair oil එකක් යූස් කරනකොට හැම වෙලාවෙම ඔයා යූස් කරන ප්‍රමාණය වෙනම අරගෙන ඒ ටික වෙනම රත් කරගෙන පොඩ්ඩක් ඒක මද රස්නෙන් hair එකට apply කරගන්න, scalp එකට apply කරගන්න. ඒකින් ඔයාගේ කොණ්ඩෙට hair oil එකේ තියෙන පෝෂණය ඉක්මනටම උරා ගැනීම සිද්ධ වෙනවා. අද මේ ඔයා දැනගත්තේ කුමාරිකා වලින් හොඳම ප්‍රතිඵල ගන්න පුළුවන් hair oil එකක් හදාගන්න විදිය. ඉතින් මේ hair oil එක හදාගෙන බලන්න. ඔයාට හොඳ ප්‍රතිඵල ලැබෙනවා අනිවාර්යෙන්ම. hair oil හදන ingredients හැම එකක්ම එකම විදියට හරි පෝෂණය ලබා ගන්න බෑ. ඒ කියන්නේ ඒවා හදනකොට එක එක ක්‍රම වෙනස් වෙනවා. දැන් අපි rosemary ගත්තොත් rosemary වල double boil කරාම තමයි පෝෂණය හරියට ලබා ගන්න පුළුවන් වෙන්නේ. හැබැයි aloe vera වල double boil කරන්න බෑ. aloe vera වල වතුර වැඩියෙන් තියෙන නිසා අපි aloe vera මෙන්න මේ විදිහට හදුවාම හොඳටම පෝෂණය අපේ oil එකට absorb වෙනවා. ඉතින් මේ වගේ ක්‍රම ගණනාවක් තියෙන එකිනෙකට වෙනස් වෙන අපි හදන්න ගන්න hair oil ingredients වල. ඉතින් මේ ingredients හැම එකම එකම විදිහට හැදුවාම තමයි අපේ කොණ්ඩෙට හරි ප්‍රතිඵලයක් ලැබෙන්නේ නැත්තේ. ඉතින් මේ aloe vera එක කියන්නේ කොණ්ඩෙට ගොඩාක් වැදගත් වෙන hair oil එකක්. ඒ නිසා ඕනම කෙනෙක්ට ගන්න පුළුවන් නිසා මම අද මේක කියලා දුන්නේ. මේක විතරක්ම දාලා ඔයා හදලා බලන්න, වෙන වෙන ඒවා දාන්න යන්න එපා. ඒකෙන් ඔයාට කොණ්ඩෙට ඩැමේජ් එකක් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔයාට අද මම මේ කියලා දීපු වීඩියෝ එක වැදගත් වෙන්නේ නැති කියලා හිතුවා. ඉතින් ඊළඟ දවසෙත් මම ආයෙත් වැදගත් වීඩියෝ එකක් අරගෙන ඕගොල්ලෝ හම්බෙන්න ඉන්න. එතකන් ගිහින් ඉන්න පරිස්සමෙන් සතුටින් ඉන්න.